අයිබුවන් අද අපි සරල අතීත කාලය ගැන පාඩමක් කරන්න යන්නේ. මේ සඳහා මම නැවත කවි දෙකක් භාවිතා කරනවා. අපි එහෙනම් කවියෙන්ම පටන් ගමු. මේ මුල කවිය ඉංග්‍රීසි සාහිත්‍යයේ සෑහෙන ප්‍රසිද්ධ කවියක්. ඇත්ත වශයෙන්ම ඉස්කෝලවල මේ කවි උගන්වනකොට විලියම් වර්ඩ්ස්වර්ත්ගේ ඩැෆඩිල්ස් කියන කවිය, ඩැෆඩිල් මල් ගැන කියන කවිය ඉක්මනටම මුලින්ම උගන්වන කවියක් බවට පත් වෙලා තිබුණා. විශේෂයෙන්ම අපේ රටවල් වල ඒක ලස්සන කවියක්, මලක් ගැන ලස්සන කවියක්. සමහර වෙලාවට පශ්චාත් යටත් විජිතවාදය තුලින් ඉංග්‍රීසි සාහිත්‍යයේ ඉගැන්වීම ගැන බලනකොට අපි සමහර විට කියන දෙයක් තමයි ඇයි ඉස්සෙල්ලාම අපේ ළමයින්ට ඩැෆඩිල් මලක් ගැන උගන්වන්නේ? මොකද මේ ඩැෆඩිල් කියන ඊටාම ලස්සන මල මේ වගේ රටවල් වල වැවෙන්නේවත් නැහැ. හැබැයි අපේ ඉංග්‍රීසි සාහිත්‍ය තුලින් මුලින්ම උගන්වන කවියක් තමයි ගොඩක් විට මේ ඩැෆඩිල් මල කියන එක. එතකොට ඔය වගේ සාකච්ඡාත් මේ කවිය පදනම් කරගෙන යනවා. අපි මල ගැනත් ඉගෙන ගන්න ඕනේ. මල මොකක්ද කියලා බලලා පින්තූර බලලා ඉගෙන ගන්න ඕනේ කවිය ඉගෙන ගන්නකොට. ඉතින් ඔය පශ්චාත් යටත් විජිතවාදී දෘෂ්ටියකින් බලනකොට අහන ප්‍රශ්නයක් තමයි ඇයි මේක ගොඩාක් ඉන්දියානු ලාංකික වගේ රටවල් වල ලාංකික සිසු දරුවන්ට ඇයි මේක මුලින්ම උගන්වන්නේ කියන ප්‍රශ්නෙත් නගනවා. කොහොම වුණත් මේ ඉතා ලස්සන කවියක්. විලියම් වර්ඩ්ස්වර්ත් කියන්නේ රොමෑන්ටික යුගයේ හිටපු කවියෙක්. ඔවුන් බොහෝ විට ස්වභාව ධර්මයට ගරු කරා, ස්වභාව ධර්මය ගැන ලිව්වා, මල්වල, ගස්වල, වැව්වල කුරුල්ලන්ගේ ලස්සන ගැන ලිව්වා. ඉතා ප්‍රසිද්ධ කවියෙක් වර්ඩ්ස්වර්ත් කියන්නේ. ඉතින් මේක අර ක්ලාසික් පොයම් එකක් කියලා සලකනවා ගොඩක් විට. අපි ඉස්සෙල්ලා කවියෙන්ම පටන් අරන් මේක ඉංග්‍රීසි සිංහලෙන්ම මම පෙන්නන්නම්. ඊට පස්සේ අපි කතා කරමු. දැන් පොඩ්ඩක් කවිය බලා ගන්න. Daffodils. I wandered lonely as a cloud, William Wordsworth. I wandered lonely as a cloud that floats on high over vales and hills, when all at once I saw a crowd, a host of golden daffodils, beside the lake, beneath the trees, fluttering and dancing in the breeze. Continuous as the stars that shine and twinkle on the Milky Way, they stretched in never-ending line along the margin of a bay. 10,000 saw I at a glance, tossing their heads in sprightly dance. The waves beside them danced, but they outdid the sparkling waves in glee. A poet could not but be gay in such a jocund company. I gazed and gazed, but little thought what wealth the show to me had brought. For oft, when on the couch I lie, in vacant or in pensive mood, they flash upon that inward eye, which is the bliss of solitude. And then my heart with pleasure fills and dances with the daffodils. Daffodil mal. මම ඇවිද ගියමි බලාකුලක්සේ තනිවි. විලියම් වර්ඩ්ස්වර්ත්. මම ඇවිද ගියමි බලාකුලක්සේ තනිවි. නිම්නයන් හා කඳු ඉහලින් පාවී යන. හදිසියේ මම දුටුවෙමි පිරිසක්. රන්වන් ඩැෆඩිල් මල් සමූහයක්. වැව අද්දර ගස් යට සුළඟේ වැනි වැනි නටන. නොකැඩී දිලෙන තාරකා ඉරක් මෙන් බැබිලෙන ශීරපතයේ ඔවුහු ඇදුනෝය අවසන් නොවන රේඛාවක වතුර අද්දර දාරයේ. දස දහසක් දුටිමි මම එක බැල්මකින් ප්‍රාණවත් නැටුමකට හිස් ගස්සවමින් සිටින.
ඔවුන් අසල රැලිද නැටුවේය. එහෙත් ඔබහු ප්‍රීතියෙන් එම දිදුලන රැලි පැරදු වූ බෝය. ප්‍රීතිවනු විනා කවියෙකුට අන් කිසි දෙයක් කළ නොහැකි විය මෙතරම් ප්‍රීතිමත් සමාගමකින්. මම බලා සිටියෙමි. එහෙත් නොදැන සිටියෙමි තරම මෙම දර්ශනයෙන් මා ලත් දායාදයේ. මක් නිසාද යත් මගේ යහන මත මා ඇලවී සිටින විට හිස් හෝ කල්පනාකාරී මනසකින් යුක්තව ඔව්හු වේගයෙන් පැමිණ යති ඇතුළත නෙතට තනිකමේ අමන්දානන්දයට තියෙන. එවිට මගේ හදවත ප්‍රීතියෙන් පිනා යයි. නටයි ඩැෆඩිල් මල් සමග. මෙතන they stretched in never ending line along the margin of a bay. bay කියන්නේ සිංහලෙන් ඇත්තටම බොක්ක, බෙන්ගාල බොක්ක වගේ එකට. ඒක කවියකට එච්චර ලස්සන නැති හින්දා මම වතුර කියලා මෙතන පරිවර්තනය කරලා තිබ්බා. මේක ওই ඩැෆඩිල් කියන මල එංගලන්තයේ මේ සමර් කියන ඍතුවේ වසන්ත ඍතුවේ දාස් ගාණක් පිපෙන මලක්. රත්තරන් පාටයි, හරිම ලස්සනයි. ලොකු තරුවක් වගේ. ඒක ගැන කියවපු කවියක්. ඔබ බැලුවොත් ඒකේ ඒ කවියක් ඉස්සෙල්ලම විස්තර කරන්නේ ඔහු තනියම ඇවිදන් යනකොට මේ කියන්නේ දහස් සංඛ්‍යාත තරු වගේ නටන ඩැෆඩිල් මල් මම සිංහල පරිවර්තනයේ තියෙන ඔබ කියවලා බලන්න. අන්තිමට කියන්නේ මම ඒ වෙලාවෙවත් හිතුවේ නෑ. ඒක දැක්කහම හිතේ මොන දුකක් තිබ්බත් සන්තෝෂය නිතතින්ම හිතට එනවා. ඒ ලස්සන දැක්කහම. ඊට පස්සේ කියනවා ඒ වෙලාවෙවත් මං හිතුවේ නෑ මේගොල්ලෝ මට දුන්න තෑග්ග, මට දුන්න දායාදය මොකක්ද කියලා. මොකෝ ඕනම අවස්ථාවක දුකෙන් ඉන්න, තනියෙන් ඉන්න අවස්ථාවක මේ දර්ශනය, ඔහු මේ දැක්ක දෙය ඉක්මනට හිතට ඇවිල්ලා මගේ තනිකම පාළුව මකන්ඩ බලයක් මේ ලස්සන දර්ශනයට එදා මන් දැක්ක දේ මට දීලා තියෙනවා. ඒ තෑග්ග කියලා මේ කවියෙන් කියවෙන්නේ. දැන් මම මේ කවිය පාවිච්චි කරේ ඒකේ තියෙන හැම ටෙන්ස් එකක්ම අතීත කාලයට සම්බන්ධයි. මේ කවිය බොහෝ පසුව තමයි කියන්නේ. මම දවසක් මෙහෙම ඇවිදන් ගියා, යනකොට මම මේක දැක්කා, මෙහෙම මල් නැටුවා, කියන්නේ වතුර ළඟ දාරේ නට හිටියා කියලා ඔහු ස්මරණය කරනවා. හිත මතක් කරනවා අතීතයේ වෙච්ච සිද්ධියක්. ඒකට හැමතිස්සෙම past tense තමයි පාවිච්චි කරලා තියන්නේ. අපි පොඩ්ඩක් බලමු past tense හැදෙන හැටි. දැන් past tense කියන දැන් කාලය අපි වර්තමාන කාලය කරා, අනාගත කාලය කරා. past tense හැදෙන්නේ helping verb එකක් සරල වර්තමාන අතීත කාලයට නෑ. දැන් අපි walk වගේ ඇවිද්දා කියන verb එකට අතීත කාලයට walked ed දානකොට අතීත කාලේ හැදෙනවා. So I walk to school. මම ඉස්කෝලේට සාමාන්‍යයෙන් ඇවිදන් යනවා නම් ඊයේ අපි ඇවිදන් ගියා කිව්වොත් I walked to school yesterday. I walked ed. ගොඩාක් regular verbs කියන්නේ සාමාන්‍ය verbs වලට ed දැම්මහම අතීත කාලය වෙනවා. talk කියන්නේ තව වචනයක්. talked. එහෙම වර්තමාන කාලය හදන්න අමාරු නෑ. ed දාන්න පුළුවන්. වර්තමාන කාලයේ අන්තිමට තියෙන y එකක් නම් උදාහරණයක් වශයෙන් අඬනවා කියලා ගමු. cry නම් ed දැම්මහම මේ y එකත් I බවට පත් වෙනවා. එතකොට ed තමයි, හැබැයි y එක I බවට පත් වෙන වෙනස්කම වෙනවා. අතීත කාලේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. ගොඩාක් verbs irregular verbs. irregular කියන්නේ සාමාන්‍ය නොවන. ඒ කියන්නේ අතීත කාලය වෙනකොට මුළු verb එකම වෙනස් වෙනවා. එතකොට කරන්න දෙයක් නෑ. rule එක ඒ මොන irregular verbs ද හැදෙන්නේ කොහොමද කියලා කටපාඩම් කරගත යුතුයි. මම ඔබට බහුල වශයෙන් භාවිත කරන verb list එකක් දාන්නම්. උදාහරණයක් වශයෙන් දැන් fly කියමු. ඉගිලෙනවා.
ෆ්ලයිඩ් නෙමෙයි. එතකොට ෆ්ලූ. ඒවා දැනගන්න කිසිම රූල් එකක් නෑ. නිදාගත්තා. sleep, slept. Again no rule. සමහර ඒවා වෙනස් වෙන්නෙම නෑ. දැම්ම කියමු, put කියමු. put අතීතයේත් put my. cut අතීතයේත් cut my. cutted කියලා වෙන මුකුත් නෑ. ඔය ලිස්ට් එක කටපාඩම් කළ යුතුයි. ගොඩක් නෑ. තමන්ගේ භාවිතාව අනුව ප්‍රධාන ටික ඉගෙන ගන්න. ඔබ ඕනෙම පොතකින් එක්ක YouTube එකෙන් එක්ක ඉන්ටර්නෙට් එකෙන් අතීත කාලය ගැන ඉගෙන ගන්නකොට ඔබ දකි past tense කියලා ලිස්ට් එකක් තියෙයි. තව වචනයක් එනවා. past participle කියලා. ඒකත් ඉගෙන ගන්න. අපි තාම මේක භාවිත කරලා නැහැ. මේ පාඩම් මාලාවේ අපි භාවිත කරේ නැහැ. ඒක ගොඩක් විට කර්මකාරකය යොදනකොට එක්කෝ වෙන වෙන මං කිව්වේ ටෙන්සර්ස් වලට එකකට ප්‍රභේද 4ක් තියෙනවා කියලා. ඒව ඉගෙන ගන්නකොට past participle එකත් අවශ්‍ය වෙනවා. ඒකින්ද past tense එකත් ඉගෙන ගන්න, past participle එකත් ඉගෙන ගන්න. මොකද සමහරලාට තුනම එකයි, සමහරලාට තුනම තුනයි. දැන් for example කනවා කියලා ගමු. eat මේක base verb එක. present simple එකෙත් මේ tense එකමයි. past tense එක ate කෑවා. past participle එක eaten. ඒක මම ඔබට පසුව කර්මකාරක එහෙම උගන්වනකොට උගන්වන්නම්. eat, ate, eaten. ඒ තුනම past tense, past participle උත් ඉගෙන ගත්තොත් ලේසි වෙයි. එතකොට ඔබ නැවත මේ කවිය දෙස බලන්න. හැම එකම past tense එකයි. I wandered lonely as a cloud. wander කියන්නේ ඉබාගාතේ වගේ යනවා. ඒ කියන්නේ ඊටාම සැහැල්ලුවෙන් කරන ගමනක්. ඔහි අර walk එකක් යනවා වගේ යනකොට wander එක wandered වුණා. That floats high over waves and hills and all at once I saw a crowd. see කියන්නේ බලනවා. past tense එක saw. එතකොට දෙවනි එකට බැලුවොත් they stretched in never ending line. stretch දිගට දිග ගහිලා තිබ්බා. stretch එක stretched වුණා, ed වුණා. The waves beside them danced. ed dance කියන්නේ නටනවා, danced කියන්නේ නැටුවා. but they outdid. outdo කියන්නේ පරදවනවා, outdid කියන්නේ පැරැද්දුවා. එතකොට for oft when on my couch I lie. එතකොට යා කියන්නේ මම හැමදාම කරන දෙයක්. එතකොට present simple. මම හැමතිස්සෙම පාළුවේ සිතුවිල්ලේ නිදාගෙන ඉන්නකොට they flash upon the inward eye which is the bliss of solitude. එතකොට අන්තිම verse එක මතක තියාගන්න. ඔහු දැන් කියන දෙයක්. මම ගොඩක් විට සිතුවිල්ලේ නිග්ම වෙලා මෙහෙම ඉන්නකොට මේගොල්ලෝ ෆ්ලෑෂ් වෙනවා, දැනුත් වෙනවා. එතකොට අන්තිම verse එක මේකේ present simple tense එක. පිටිපස්ස බලනකොට ඒ ටික ඔක්කොම past tense එකේ තමයි තියෙන්නේ. And then my heart with pleasure fills. filled නෙමෙයි, fills. හැමතිස්සෙම වෙන දෙයක්. මගේ හදවත සන්තෝෂයෙන් පිරෙනවා. and dances with the daffodils. මගේ හදවත daffodil මල් එක්කම නටනවා. ඒක තමයි past tense එක තියෙන කවියක්. මම මේකේ තිබුණේ නැතුවට ඔබට ඉගැන්විය යුතුයි නෑ කියන්නේ කොහොමදත් කියලා. දැන් I walked to school. මම ඉස්කෝලේට ඇවිද්දා කියලා මම කිව්වේ. මම ඉස්කෝලේට ඇවිද්දේ නෑ කියන්නේ I did not දාලා නැවත verb එක base form වෙනවා. I did not walk to school. දැන් මේක වර්තමානයේ අපි දැන් වර්තමානයේ කතා කරත් මෙහෙම දෙයක් වෙනවනේ. I walk to school කියන්නේ මම ඉස්කෝලේට ඇවිදින කෙනෙක්. I walk to school. මම ඉස්කෝලේට ඇවිදින්නේ නැහැ කිව්වොත් I do not walk to school නේ. අපි ඒක ඉගෙන ගත්තා සරල වර්තමාන කාලය කරනකොට. ඒකෙම do not එක
අතීත කාලයේ I did not walked කියලා. අතීත කාලයේ තිබ්බ එක walk වෙනවා. I did not walk to school. I did not speak with him. මම ඔහුට කතා කළේ නැහැ. I did not eat meat. Now I eat meat. ඉස්සර මම මස් කෑවේ නැහැ. දැන් මම කනවා. I did not call him. මම ඔහුට call කරේ නැහැ. I called him. I did not call him. එතකොට අර ed එක අතීත කාලය නෙගටිව් වෙනකොට did ආපු හින්දා නැවත බේස් ෆෝම් එකට යනවා. I did not call him. ඕක තමයි අතීත කාලයේ අපි ඉගෙන ගන්න විදිහ. කරුණාකරලා දැන් මම මෙතන ඔබට තොරතුරක් දෙනවා විතරයි. ඒක නැවත ගිහිල්ලා ඉන්ටර්නෙට් එකට හෝ පොතක් හෝ ගිහිල්ලා මේක කොහොමද භාවිතා කරන්නේ කොහොමද ලියන්නේ කියලා ඉගෙන ගන්න. මම ඉවර වෙන්න ඉස්සෙල්ලා තව විලියම් බ්ලේක් කියන නැවත රොමැන්ටික් පොයට් කෙනෙක්ගේ කවියකින් ඉවර කරන්නම්. මේකේ තියන්නේ මතකද මම be verb එක ඔබට ඉගෙනුවා සරල වර්තමාන කාලේ. ඒකේ past tense එක දැන් මම මෙහෙම කියන්න පුළුවන්නේ I am a teacher. මම ගුරුවරයෙක්. ඉස්සර මම ශිෂ්‍යයෙක් කියලා I was a student. එතකොට am එක අතීත කාලේ singular නම් was වෙනවා. We are teachers. අපි teachers ලා නම් අතීත කාලයේ we were students. එතකොට are එක plural එක verb වෙනවා. is එක was වෙනවා. ඕකත් මතක තියාගන්න. මම ඉවර කරන්නේ බ්ලේක්ගේ කවියකින්. බ්ලේක්කුත් ගොඩාක් ස්පිරිචුවල් දේවල් ගැන කියන්නේ ආගමික දේවල් ගැන ඔහුගේ ක්‍රිස්තියානි ආගම ගැන ගොඩක් කවි ලියුව එක්කෙනෙක්. ඔහු ඉතා ප්‍රසිද්ධ කවි දෙක තුනක් ලියලා තියෙනවා. මේ ටයිගර් බර්නින් බ්‍රයිට් කියන වගේ කියන්නේ හොඳ සහ නරක අතර ඝට්ටනය. අද මම ඔහුගේ poison tree කියන කවිය උගන්වන්න. මොකෝ ඒකේ be verb එකත් past tense එකෙන් එනවා. ඒකට ලස්සන කවියක්. සාමී කවිය ඉතා ලස්සනයි. අපි ඉස්සෙල්ලා කවිය බලලා ඉමු. මෙන්න මේකයි කවිය. Poison tree. ඉංග්‍රීසියෙන් මම කියවන්නම්. poison tree කියන්නේ විස ගස. ගසක් විස. ඒකේ ඵලය විස. and ඒක යා ඇලගරි එකක් වශයෙන්. ඒ කියන්නේ යා අනියමාර්ථයෙන් කියන්නේ මොකද්ද මේ විස? ඒ ගසේ ඵලයක් එනවා. ටික කලකින් ඒ ඵලය කෑවහම ඒ කාපු මිනිහා මැරෙනවා. මොකද්ද මේ විස? විස තමයි යම් දෙයක් යම් තරහක් යම් වරද්දක් හිතේ තියාගෙන හිටියොත් ඒක ගැන කතා කරේ නැත්නම් ඒක එන්න වැඩිලා ඵලයක් වෙලා ඒ ඵලය කවුරු හරි මරන්න තරම් බලයක් තියනවා කියන එක කියන්නේ. එයා පටන් ගන්නෙ මගේ යාළුවත් එක්ක මං තරහ වුණා. මගේ යාළුවට මම මගේ තරහ කිව්වට පස්සේ ඒක ඉවරුණා. හැබැයි මම මගේ හතුරා එක්ක තරහ වුණාම තරහ කිව්වේ නෑ. අන්තිමට ඒකෙන් ඔහු මියැදෙනකම්ම මගේ තරහ වර්ධනය වුණා කියන එක කියවලා බලමු. A Poison Tree, William Blake. I was angry with my friend. I told my wrath. My wrath did end. I was angry with my foe. I told it not. My wrath did grow. And I watered it in fears, night and morning with my tears. And I sunned it with smiles and with soft deceitful wiles. And it grew both day and night, till it bore an apple bright. And my foe beheld it shine, and he knew
that it was mine, and into my garden stole when the night had veiled the pole. In the morning glad I see my foe outstretched beneath the tree. Visagasa, William Blake. මම මගේ මිතුරා සමග අමනාප වීමි. මම මගේ තරහ කීවෙමි. මගේ තරහ නිවෙනි. මම මගේ සතුරා සමග අමනාප වීමි. මම එය නොකීවෙමි. මගේ තරහ වැඩි ආවේය. මම එයට බිය නැමැති වතුරෙන් වතුර දැමුවෙමි. රාත්‍රියත් උදෑසනත් මගේ කඳුලෙන්. සිනහව නැමැති එළියෙන් හිරු එළිය ලබා දුනෙමි. මුදු මොලොක් රැවටිලි සහගත කපටිකම් වලින්. රෑ දවල් දෙකෙහිම එය වැඩුණේය. දිලිසෙන ඇපල් ගෙඩියක් එහි ඵල දරන තුරු. එහි දීප්තිය මගේ සතුරා දුටුවේය. එය මගේ බවද ඔහු දැනගත්තේය. මගේ වත්තට ඔහු හොරෙන් ඇතුළු වුණේය. මගේ වත්තට ඔහු හොරෙන් ඇතුළු වුණේය. රාත්‍රිය උතුරු තරුවද වසා තිබුණු විටක. උදෑසන සතුටු වුණෙමි මම දකින්ට මගේ සතුරා ගස යට දිගැවී සිටිනු. මේ කවිය ඇත්තටම භයානක වාක්‍ය මරණය තමයි. හැබැයි මරණයටත් වඩා ඔහු කිව්ව glad I see. ඔහු සතුටු වුණා අර මරණය දැකලා කියලා. තමන් කතා නොකරපු තරහ පැසව තිබිලා ඒකේ ඵලය කාලා සතුරා මිය ඇදිලා දිගා වෙලා ඉන්නවා කියන්නේ මිය ඇදිලා ඉන්න වෙන්නේ නැති. ඒක දැක්කහම සතුටු වෙන බව කිව්වොත් ඇත්තටම ඔහුත් මිය ඇදිලා. මොකෝ කාගේ හරි මරණයකින් සතුටු වෙනවා කියන්නේ ඔහුගේ තියෙන මනුෂ්‍යත්වයත් ඉවරුණා කියන එක. ඉතින් මේ කවිය ඇත්තටම කියන්නේ යම් අපි කියන්නේ හාල් තියන් ඉන්නවා සමහර මිනිස්සු කියලා. ඒ කියන්නේ යම් තරහක් වුණාම ඒක ගැන කතා කරන්නේ නැතුව පැසව තියලා කවදා හරි ගහන එක. එහෙම කරන්න එපා කියන එකයි මේ විලියම් බ්ලේක් කියන්නේ. ඔහුත් ඔය වර්ඩ්ස්වර්ත්ගේ වගේම රොමැන්ටික් කවියේ ගොඩක් මේ ආගම ගැන අර ඔගේ ටයිගර් කියන පොයම් එක මම කිව්වොත් ඔබට තේරෙයි. ඊවිල් සහ ගුඩ්, හොඳ සහ නරක එකම මැවුම් කරුවෙක්ද මවන්නේ කියන එක බැටළුවා සහ කොටියා කියන දෙන්න. මෙතන මේ ඔබ බැලුවොත් මේ poison tree එක විස ගසක් කියන එක ඔහුගේ තියෙන දෘෂ්ටියක් පොඩ්ඩක් ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ යම් දෙයක් ඔබේ හිත කකාරනවා නම් කරුණාකරලා කියන්න කියන එක. grammar පැත්තෙන් ඔබ බලන්න I was angry with my friend. I told my Roth කියන්නේ anger and my Roth did end. ඉවරුණා. ended කියන්නේ නැතුව කවිවල did end කියන්නත් පුළුවන් අතීත කාලේ. හැබැයි පරණ ඉංග්‍රීසි I told it not. I did not tell කියන්නේ නැතුව told it not. නැවත පරණ ඉංග්‍රීසි වල එහෙම කියන්න පුළුවන්. කවි විශේෂයෙන්ම කවිවල එහෙම යෙදුම් එහෙම කරලා පාවිච්චි කරන්න පුළුවන්. grammatically හරි. ව්‍යාකරණ කූලව ඒක හරි එහෙම කරන එක එහෙම කරන්න පුළුවන්. එතකොට අද අපි අතීත කාලේ ඉගෙන ගත්තේ කවි දෙකකින්. කරුණාකරලා මම හැමදාම කියනවා වගේ දෙකම ලියා ගන්න. දෙකම කියවලා එක වචනවල අමාරු වචන තියෙනවා නම් සිංහල වචන තියෙන හින්දා ඉගෙනගෙන සරල අතීත කාලය ගැන ඔබ ඉගෙන ගන්න. බොහොම ස්තුතියි.